Hello guys, ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Arduino basic දෙවෙනි වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපිට Arduino board එකේ එළියෙන් බලා ගන්න පුළුවන් දේවල් ගැන. ඉතින් අන්න ඒ වීඩියෝ එක තමයි අද ගෙනාවේ. ඉතින් මම කලින් කරලා තියෙනවා Arduino introduction වීඩියෝ එකේ. ඉතින් ඒක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මෙන්න මෙතන උඩ වැටෙන cards එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. දැන් අපි මේ වීඩියෝ එකට යමු. ඉතින් අයිමස්සරයක් අයිබුවන් කිලි පිළිගන්නවා වීඩියෝ එකට. ඉතින් මගේ ළඟ තියෙන්නේ මේ Arduino Uno board එක. ඉතින් මේ board එකෙන් අපි බලමු මේ board එකේ අපිට බලා ගන්න පුළුවන් දේවල් ගැන. ඉතින් මම මෙන්න මේ පැත්ත කෙළවරින් පටන් ගන්න. මේ පැත්ත කෙළවරේම අපිට බලා ගන්න පුළුවන් reset button එක. ඉතින් මේ reset button එක එකපාරක් කිව්වෙන් පස්සේ අපි මේ board එකට දාපු program එක ආයිමත් රීසෙට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි දාපු කෝඩ් එක මේ බටන් එකේ බියුවන් පස්සේ ප්‍රෝග්‍රෑම් එක මුලින් ඉඳන් වැඩ කරන විදිහට මේ බටන් එකේ බියුවන් පස්සේ හදා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි කතා කරමු මෙන්න මේ USB port එක ගැන. ඊළඟට අපි කතා කරමු මෙන්න මේ USB port එක ගැන. ඉතින් මේක පාවිච්චි කරලා මේ බෝඩ් එකත් එක්ක අපිට හම්බ වෙනවා USB cable එක. ඒ cable එක පාවිච්චි කරලා අපිට කම්පියුටර් එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ cable එක කම්පියුටර් එකට ප්ලග් කරන් පස්සේ අපිට මේ බෝඩ් එක ඇතුළට අපේ ලියපු කෝඩ් එක ඇතුළත් කරන්න පුළුවන්. ඒ වගේම මේ බෝඩ් එකට අත්‍යවශ්‍ය කරන කරන්ට් එකත් උනත් USB එක හරහා අපිට මේ බෝඩ් එකට දෙන්න පුළුවන්. ඒ වගේම අපි මේ බෝඩ් එකට චෙක් කරන සෙන්සර් වල වැලියු එහෙම අපිට සීරියල් මොනිටර් එකෙන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ USB port එක හරහා. ඉතින් ඊළඟට මෙන්න මෙතන තියෙන මෙන්න මේ fuse එක මේක reset fuse එකක්. ඉතින් මේ fuse එක තියෙන්නේ මේ බෝඩ් එකට වැඩිපුර වෝල්ටේජ් එකක් ආවොත් මේ බෝඩ් එක తాවකාලිකව ඩිස්කනෙක්ට් කරන එක තමයි මේ fuse එකෙන් කරන්නේ. fuse එක ආයිමත් මේව කරගන්න මේ බෝඩ් එකේ power එක off කරලා ආයිමත් on කරන් පස්සේ මේ fuse එක reset වෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. එතන power regulator එකක් තියෙනවා. මේ power regulator එකෙන් 5 volt වගේ voltage එකක් out කරනවා. ඉතින් අපි මේ board එකට ලොකු current එකක් දුන්නත් 12 volt වගේ current එකක් දුන්නත් මේ board එකේ IC එකට ඕන කරන්නේ 5 volt වගේ current එකක්. ඉතින් ඒක control කරන්න අපිට මෙන්න මේ regulator IC එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ regulator IC එකෙන් 5 volt වගේ voltage එකක් මේ board එකට සපයන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපිට තියෙනවා මෙතන power port එක. මෙන්න මේක. මේ power port එක මගින් අපිට DC jack එකකින් මේ board එකට externally power එක දෙන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි කතා කරමු මෙන්න මේ USB port එක ළඟ තියෙන මෙන්න මෙතන තියෙන IC එක ගැන. ඉතින් මේ IC එකෙන් කරන්නේ අපි කම්පියුටර් එකෙන් දෙන ප්‍රෝග්‍රෑම් එක තියෙනවනේ. ඒ ප්‍රෝග්‍රෑම් එක මෙන්න මේ IC එකට තේරුම් ගන්න පුළුවන් විදියට ට්‍රාන්ස්ලේට් කරන එක තමයි මෙන්න මේ IC එකෙන් කරන්නේ. ඒ වගේම අපි බෝඩ් එකේ ඉඳන් කම්පියුටර් එකට ඩේටා එකක් යවනකොට ඒ ඩේටා එක කම්පියුටර් එක තේරුම් ගන්න පුළුවන් විදියට කන්වර්ට් කරන එකත් මෙන්න මේ IC එකේ වැඩ. ඉතින් ඒ IC එකත් අපි කතා කරලා ඉවරයි. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ ඩිජිටල් පින්ස් ගැන. ඉතින් බිඳුවේ ඉඳන් අපිට 13ට යනකම් ඩිජිටල් පින්ස් බලා ගන්න පුළුවන්. මේ ඩිජිටල් පින්ස් වලින් අපිට මේ බෝඩ් එකට සෙන්සර් වලින් ලැබෙන එක බිඳුව කියන values ඉන්පුට් කරගන්න පුළුවන්. ඒ වගේම අවුට්පුට් කරන්න පුළුවන් එක බිඳුව කියන values. මේ ඩිජිටල් පින්ස් පාවිච්චි කරන විදිහ අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ බිඳුව එක කියන පින්ස් ටිකක් විශේෂයි. මේ පින්ස් දෙක තමයි TX එකයි RX එකයි කියන්නේ. ඉතින් මේ පින්ස් පාවිච්චි කරලා අපිට සීරියල් කමියුනිකේෂන් කරගන්න පුළුවන් මේ බෝඩ් එකත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ දැන් දන්නේ ඩිජිටල් පින්ස් කියලා තියෙනවා. පින්ස් මේකෙන් අපිට මේ බෝඩ් එකට ඉන්පුට් එකක් හරි මේ බෝඩ් එකෙන් අවුට්පුට් එකක් හරි ගන්න පුළුවන්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තේ ඇනලොග් පින්ස් කියලා කැලලක් තිනවා A0 ඉඳන් A5 වලට යනකම්. ඉතින් මේ පින්ස් පාවිච්චි කරලා අපිට මේ බෝඩ් එකට ඇනලොග්ස් වැලියුස් දෙන්න පුළුවන්. අපිට මේවෙන් පුළුවන් එක බිඳුව කියන ඒවා විතරයි. ඒ වුණාට මේවෙන් අපිට ලොකු පරාසයක ඉන්පුට් අවුට්පුට් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඇනලොග්ස් පින්ස් වලින්. මේව ගැනත් අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරනවා මේ පින්ස් මොනවටද පාවිච්චි කරන්න ඕනේ කියලා. මේ බෝඩ් එක පවර් අප් කරගන්න අපිට USB එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම DC jack එකක් මගින් අපිට මේ පෝඩ් එක පවර් කරන්න පුළුවන්. ඒ වගේම තව විදියක් තියෙනවා මේ පෝට් එක
මේ බෝඩ් එක පවර් අප් කරගන්න. ඉතින් ඒකට අපිට කරන්න තියෙන මෙන්න මේ Vin කියන එකට අපි දෙන එක්ස්ටර්නල් පවර් එකේ ධන පින් එක සෙට් කරලා ඒ එක්ස්ටර්නල් පවර් එකේ ඍණ පින් එක මෙන්න මේ gen කියන එකට කනෙක්ට් කරන් පස්සේ අපිට ඒ මාර්ගෙන් වුණත් මෙන්න මේ බෝඩ් එක පවර් අප් කරගන්න පුළුවන්. ඉතින් අපිට මේ බෝඩ් එකෙන් පවර් එක එළියට ගන්නත් පුළුවන් අපේ සෙන්සර් වලට මොඩියුල්ස් වලට පවර් එක ගන්න මෙන්න මේ 5 volt 3 volt 3.3 volt වගේ වෝල්ටේජ් එකක් අපිට මෙන්න මේ බෝඩ් එකෙන් එළියට ගන්න පුළුවන් අපේ සෙන්සර් පවර් අප් කරගන්න. ඉතින් ඒකට මෙන්න මේ 5 volt 3.3 volt කියන පින් දෙක සහ මෙන්න මේ gen port එක ඍණ විදියට අරගෙන අපිට ඒව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන gen port එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ 13 වෙනි පින් එකට උඩත් gen port එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ reset කියලා පින් එකක්. ඉතින් මේ reset කියන පින් එක පාවිච්චි කරලා අපිට මෙන්න මේ බටන් එක මගින් කරගත්ත වැඩේම කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ඒකට අපිට කරන්න තියෙන මෙන්න මේ reset කියන පින් එකට jump wire එකක් ගහලා ඒකේ අනිත් පැත්ත jump wire එකේ අනිත් පැත්ත gen කියන එකට ගැහුවෙන් පස්සේ මේ බෝඩ් එකේ ප්‍රෝග්‍රෑම් එක රීස්ටාර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේ බෝඩ් එකේ පින්ස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ IC එක තමයි මේ බෝඩ් එකේ main IC එක. ඉතින් මේ මගේ ළඟ තියෙන බෝඩ් එකේ නම් මේ IC එක පිච්චුනත් මාරු කරගන්න පුළුවන්. තව වර්ගයක් තියෙනවා බෝඩ් එකට පාස්සල එන එක. ඉතින් ඒක මාරු කරන්න අමාරුයි පොඩ්ඩක්. මෙන්න මේ වගේ බෝඩ් එකක් ගත්තොත් ඔයගොල්ලන්ට මේ IC වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක මොකක් හරි වුණොත් අපිට මේ බෝඩ් එකේ IC එක මාරු කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේ බෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. inputs output pins ඔය ටික තමයි අද මෙන්න මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න හැදුවේ. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි දැනගන්න දෙයක් තියෙනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට රිප්ලයි කරන්න අනිවාර්යෙන්. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද Arduino IDE එක කොහොමද ඔයගොල්ලන්ගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේ මම දැන් කියලා දුන්න pins output මේ pins පාවිච්චි කරන විදිය අපි ඉදිරි වීඩියෝ වලදී ප්‍රායෝගිකව ප්‍රැක්ටිකල් වශයෙන් අපි මේ පින්ස් පාවිච්චි වෙන විදිය කතා කරමු. ප්‍රැක්ටිකල් එකත් එක්ක එතකොට ඔයගොල්ලන්ට මේක මේ පින්ස් මගින් කරන දේවල් ඔයගොල්ලන්ට පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින් හමු. මේ ඊළඟ වීඩියෝ එක Arduino IDE එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න විදිය. ඉතින් මේ වීඩියෝ එක අදට ඉවරයි. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබස්ක්‍රයිබ් කරලා channel එකට එකතු වෙන්න කියලා ඉල්ලනවා. ඔයගොල්ලෝ දන්න කට්ටිය Arduino ඉගෙන ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් channel එක share කරලා help එකක් දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින් හමු. I got nightmares in my head, I fear that the thoughts build up until I can't hear, that my mind fills up into a creature, and it haunts me somewhere much deeper. Anxiety, filling up every space, no privacy.